කැන්සර් එකක් හැදිච්ච නිලධාරියෙක් එයාගේ උගුරේ හැදිලා තිබ්බේ. දිට්ඨ එකට එයාගේ සම්පූර්ණ නිවසම ගිහිලා තිබ්බා. මම චන්ද්‍රරත්න පල්ලේගම හිටපු බන්ධනාගාර කොමසාරිස් ජෙනරල්. ඇත්තටම ඉතාම සංවේදී අවස්ථාවක්. මොකද බන්ධනාගාර නිලධාරීන්ගේ බොඩිස් බන්ධනාගාරයට ගෙනල්ලා බන්ධනාගාර නිලධාරීන් ඒ වගේ නිලධාරියන් ඉතාමත් සංවේදී වෙලා ඉන්න අවස්ථාවක්. ඉතාමත් කනගාටුදායක තත්ත්වයක් තමයි මට කියන්න තියෙන්නේ. ඔබගේ කාලේ මේ නිලධාරීන් හිටියද? ඔව්, මගේ කාලේ මේ නිලධාරීන් හිටියා. විශේෂයෙන්ම චන්ද්‍රවංශ. මෙතන චේල කෙනෙක් වශයෙන් මිය ගිහිල්ලා ඉන්න චන්ද්‍රවංශ කැන්සර් එකක් හැදිච්ච නිලධාරියෙක්. එයාගේ උගුරේ හැදිලා තිබ්බේ. දිට්ඨ එකට එයාගේ සම්පූර්ණ නිවසම ගිහිලා තිබ්බා. ඒ එක්කම ඒ දිට්ඨ එකට ගියාට පස්සේ මෙයාට ඇත්තටම ඉන්න තැනකුත් තිබ්බේ නෑ. එහෙම තියෙද්දි මෙයා තමන්ගේ රාජකාරිය නොපසුබටව තමන්ගේ බන්ධනාගාර නීති වලට අනුකූලව කටයුතු කරමින් වැඩ කරපු නිලධාරීන් පිරිසක් මේ. ඉතින් හරි කනගාටුයි දුකයි. හිටපු බන්ධනාගාර කොමසාරිස් ජෙනරාල්වරයා වශයෙන් ඇත්තටම මගේ ඇස් දෙකට කඳුළු ආවෙත් ඒ හින්දාම තමයි ඒ මම කියන්නේ ඒක.